පොහොට්ටුව ලකුණින් අංක 12න් කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තුවට. මෙය මුදල් ගෙවා ප්‍රචාරය කරන ලද දැන්වීමකි. Derana mage phone එක දෙන්න. Derana. මම කතා කරන විජිතේරට දෙන්න. වාහනේ නේද අපි නෙකින්න. පාර බ්ලොක් කරලා. වාහනේ නේද අපි නෙකින්න. පාර බ්ලොක් කරලා. අනවශ්‍ය ප්‍රශ්න හරි මෙතන වාහනේ නැහැ නේ මෙතන වාහනේ නැහැ තමයි සල්ලි දුන්නේ කීවද ඒකෙත් ජීවත් කළේ අපි හරි කිසිම දෙයක් උනේ නැහැ වික්‍රමසිංහ උසාවියට ඒකලගේ පාස්පෝර්ට් එක දෙන්නේ නැහැ මේගොල්ලෝ ගහපුවා පාස්පෝර්ට් එක අරනවා ඉමිග්‍රේෂන් එකේ ගහපුවා වීසා කරනවා අපි තුන්වෙනිදා රවලදීන් දුන්න කැමතියි ඒක දැනුම් දීමක් කරා ඊට පස්සේ එරංග අපේ සහෝදරයෝන්ටම අපි දැනුම් දුන්නා දුන්නේ නොදන්නා මේක කරපියන්නේ නෙමෙයි ඉතිලිකව සහ රායිසා පුරම ප්‍රශ්නිකව තමයි දුන්නේ අංගස් උත්තර නැති නිසා තමයි ડોක්ටර් අර මේ තීරණයක් ගත්තා අංගස් ස්ට්‍රයික් එක දාලා මෙල්බන් වලින් ආයේ යන්න මොකද කරන්නේ ස්ට්‍රයික් එක වාඩිලා ඇයි මේ මේක නන් වයලන්ට් ප්‍රොටෙස්ට් මේ කාටවත් උත්තර නැහැ මේකේ මේ කිසිම කාටවත් මෙතන මේක නන් වයලන්ට් මේක නෑ දැන් බලධාරියෙක් කියලා මෙතන තීන්දුවක් දෙන්න අපි දැන් ප්‍රොසෙස් එකක් හරි යනවා කියනවනේ පෙන්නන්න බෑ අනවශ්‍ය දේවල් කරන්න එපා කාට තහනම් කරන්න හරි හරි උන් දෙයක් කරන්න කොහෙද ඕන උසාවියකින් නියෝගයක් කරන්න ඕන දෙයක් කරන්න ඇත්ත කියන්න කිමින්න ගන්න මම තහනම් නැහැ කියලා දෙන්නේ රාලා හරි ඕන නිරාධාර වාදීනික කියලා හරි උත්සාහගෙන යන්න ඇවිල්ලා තියන්නේ මාලිම ආණ්ඩුව මුක්තිගරුක දේශයක් සාධාරණ සමාජයක් හදන්න තමයි ඕවන විජේවීරතුරු පරම්පරාව දෙක ජීවිත මාලිම ආණ්ඩුවක් ඇවිල්ලා තියෙනවා
මම 77 ඉඳන් ගල්පිට ඉස්පාලනය කරපු එක්කෙනෙක්. ඕනනම් අනුත් කුමාරගේ, ජිල්ලි සිල්ලාගේ, ඔය ලාල්කාන්තගේ, විජිත හේරත්ගේ, නලින්ද ජයතිස්සගේ ඕන කෙනෙක්ගෙන් අහන්න. ඔය පාර්ලිමේන්තුවට ඉස්සෙල්ලාම ජේ.වී.පී. රජපුරිය අරගෙන විනාල් ගලක් ඔයාගේ ජීවිතේ බේරුවේ මම ෆයිනලියගේ කරාපිටි මෙඩිකල් සිකියුරිටි කෙනෙක් විදිහට. උත්සාහගෙන යන්නේ ඒකට තමයි යාළුවා. කරක සාක්ෂියක් කියන මිනිස් විදියට. ආරාමී. ඔයා ඉන්දන බන්තියේ මිනිස්සුගේ යුනිෆෝම් එක ගන්න ඔයාලා ජීවත් වෙන පටියක් හම්බ වෙන්නේ නැහැ. මේ වගේ අපිට පාර සකල් කරලා තමයි අද පෝස්ට් වලට ගිහිල්ලා ඕගොල්ලෝ කාව උතන. ඔය අරගලේ හරහා ඔය පට්ට හොරු ටික ගෙදර ඇරලා. මේ ජයග්‍රහණ මේම බෑ. හරිද? මේ ජයග්‍රහණ හරහා තමයි අනුර කුමාර ආවේ. හරිද? එතකොට අනුර කුමාරට හෘදයාක්ෂියක් තියෙද? අන්නේ ලිට්මස් ටෙස්ට් එක කරන්න ආවේ. ගෑණිය පිරිමේ කරන්න විතරයි විදාග ජනාධිපතිට බැරි. එක පෑම් පාරෙන් කරන්න පුළුවන්. අපි ඔක්කොම ලියලා තියෙන්නේ. කරන්න තියෙන දේවල් ඔක්කොම කරලා අන්තිම එක තමයි සාමකාමී උපවාස. සංඥා ප්‍රශ්නයක් නැහැ. ඔයාලා ලොක්කොන්ට කියන්න, පොලිස්පතිට කියන්න. ඇවිල්ලා උස්සගෙන යන්න කියලා. ගණින්නටි ජීවත් වෙනවට වඩා දෙපැංචිර මියාමුතුම කිව්වේ කවුද රාලා? අහලා තියද? ගණින්නටි ජීවත් වෙනවට වඩා දෙපැංචිර මියාමුතුම කියන එක කවුද කිව්වේ? ඒ කියපු එක නම් දෙපැයි ඉඳලා තමයි මැරුණේ. අන්න එයාගේ පක්ෂයෙන් ජනාධිපති කෙනෙක් වෙලායි. හරිද? ඒ හින්දා ඔයාලයි පොලිස්පතිට ඕන කෙනෙක්ට කියන්න ඇවිල්ලා අපි උස්සගෙන යන්න. රටට ඕනේ තීරණ ගන්න අපේ මනුෂ්‍ය ඉන්නම ඕනේ. ගෑස් සිලින්ඩරයෙන් අංක 6න්. අන්නේව කරන්න කියන්නේ. මම මෙල්බන් වලලා අන්නේ කරගන්න. මෙල්බන් වලලා ඔය ජාතික ලයිස්ට් එකේ යවලා තියෙනවා. දාලා තියෙනවා. පුදුමයන් සමරවීර කෙනෙක් කෙනෙක්. අනුමාර මෙල්බන් ආපු වෙලාව පිළිගන්නේ මේ කතාව කරමු. අන්න එයා ලොක්කම මාව දන්න. ඔය ජේ.වී.පී. ගන්දු කුමාරගෙන් නම් ඔය ඉහළම නායකයෝ ඔක්කොම දන්නවා. එකට වැඩ කරපු එක්කෙනෙක් මම. හරි. ලංකාවේ හිටියෝ මගේ කටට බ්‍රේක් නැහැ කියලා මොකෙක් හරි පාතාලයෙන් ගෙවිලා වෙඩි කියලා මරලා දායි කියලා තමයි මාව අපේ ගෙදර කට්ටිය එළෙව්වේ. ඕස්ට්‍රේලියාව. කොල්ලෝ 8 දෙනෙක් ගෙදර 7 දෙනියා මම. හරි. ඒ හින්දා රට හෘද සාක්ෂියක් තියෙන මේ රටේ අයින්ද දුප්පත් මිනිස්සුන්ගෙන් තමයි අර ගෝල් ෆේස් එකට අර බොහොත්තුවේ උපාධි මැරුවේවිල බඩු බැහිල්ලක් ගහද්දි ඔයාලගේ ලෝක දේශබන්දු දෙන්න කොල්ලගේ ආශිර්වාදේ. හරිද? ලෝකෙටම ගෑ ගාලා කිව්වා අපි ලෝකෙ ඉන්ටර්නල් ඉන්දියාත් මෙහෙ වෙන්නේ මොනවද කියලා හිටියේ. අපි හදවතින් සුපැත්තු අරගලේට. අරගලේ රංගමු නළුවෝ. අරගලේ රංගමු නළුවෝ. උගේ හෘද සාක්ෂි නෑ. ඔය ජේ.වී.පී. ගේ පෙරටුගාමීන්ගේ ඔය මෙචිනෝගේ කට්ටිය. පැතුම් ගන්න. හෑෂ්ටැග් එක ගහුවයි කිව්වා. ඕගොම ඔක්කොටම මම කියලා තියෙන්නේ. හරිද? ඔක්කොටම කිව්වා. හෘද සාක්ෂි. අර හිටියන අර විහාර මහදේවිය කෙනෙක් දමිත පර්සනලි කතා කරලා කිව්වේ විලිලැජ්ජයි. අන්තිමට හෙලී පේස වෙනුවෙන් මෙතෙන්ට එන්න උනා අපිට. දමිත විහාර මහදේවිය. හෘද සාක්ෂි. මේ හෘද සාක්ෂි පරීක්ෂා කරන ලිට්මස් ටෙස්ට් එකට ආවේ. අනුර කුමාරගෙන් නම් ඔය ඔක්කොම කට්ටිය. හරිද? එයාලට හෘද සාක්ෂි නැතුණාට මට හෘද සාක්ෂියක් තියෙනවා. මව්බිම නැත්තම් මරණය පළමු මව්බිම දෙවනුව ඉගෙනුම කියලා තමයි අපි ඔය ත්‍රිමා විතරලත් එක්ක ඒ කාලේ ෆයිට් කරේ. මෙතනට එන්න විශේෂ හේතුවක්. මේ රටේ පුරවැසි ඔක්කොම දැනගන්න ඕන. එනවා. 225 විධායක ජනාධිපතිවරයා විනිශ්චයකාරවරු මේ සියලු දෙනාගේම අධිකාරී බලවතා මේ රටේ ජනතාව. මේ රටේ ජනතාවගේ එක අයිතියක් තමයි තමන්ගේ රටට ආපු පැමිණීමේ අයිතිය, රටින් පිටවීමේ අයිතිය. ඒක ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රමය ආවේ ඒ වගේම එක්සත් ජාතීන්ගේ මූලික හිමිකම් ප්‍රඥාක්තිය පිළිගත් අයිතිය. මේ අරගලේ ඔබට මතක ඇති මෙතන හිටියා බ්‍රිටිෂ් ගර්ල් කෙනෙක් හිටිය කෙලි ෆ්‍රේසර්. කෙලි ෆ්‍රේසර් හඬ නැගුවා මෙතන ගහනකොට කඳුළු ගෑස් ගහනකොට ඒවා දැකලා ඇය ඒක ලෝකෙට වාර්තා කළා. කවුද කෙලි ෆ්‍රේසර්ට එන්න කිව්වේ? රනිල් නේද? ranil wickremesinghe තමයි කිව්වේ you can come to Sri Lanka, you can take part in the අරගලය, you can ask the president to go home, you can ask the prime minister to go home කියලා කිව්වේ ranil wickremesinghe. ඇය Taman දැකපු දේ ඇය ලෝකෙට වාර්තා කළා. ඇය අඬා කිව්වා මේ දැකලා I will address you in English as well because she also must understand
She took part in Aragale for a reason. She wanted to fight for the rights of the people in this country, to defend the sovereign rights of the people, particularly the fundamental rights. But she saw at Aragale that information was disseminated all over the world. What did the government do? They raided her place of abode, her passport, her travel document, her passport, and her mobile phone. Everything was seized, and a detention order. You can see that. This is the endorsement made across the passport by the immigration officers. And they cancelled her visa. They can't do that without a proper inquiry and investigation. So that is why, she went to court of law. And she went to court of law, and unfortunately, the Sri Lankan government and the judiciary said, we cannot intervene. We cannot intervene and cancel the deportation order. Whereas in 1935, a similar thing occurred in this country. A Britisher, another Britisher who became Australian later on, one person that time one planter, Mark Anthony Bracegirdle, he took part in a kind of a campaign along with Derana and the Colombo, and he asked the government of Sri Lanka, that time a British government, led by one Turnbull, to chase this person out because he fought for the rights of the state person. And the government, what did the government do? He issued a deportation order, and then it was challenged to the Supreme Court by Neth, and one Ucheperra. And at that time, 1935, the Supreme Court Chief Justice, one Justice Sidney Abraham, he cancelled the deportation order and released Sidney Abraham, the Bracegirdle. The same thing happened in 1922 at Aragale. She also did the same thing. Unfortunately, the Sri Lankan judiciary is under tremendous pressure. The Sri Lankan judiciary not like those days now. This is why I always tell you, fight for your rights. Liberate the judiciary in the first place from the grip of the legislature and the executive. The judiciary said they can't intervene. They cannot intervene and cancel. මම මෙල්බර්න් වල ඉඳලා මේ අද මේ වෙලාවේ මෙතෙන්ට එන්න උනේ අරගලේ ජයග්‍රහණ හරහා තමයි අනුර කුමාර දිසානායක මේ ජනාධිපති උනේ. අරගලේ රඟපු හිටිය කට්ටිය ඔය හැම පක්ෂයකම කට්ටිය හිටියා. කෝයේ කට්ටිය අද කෙලි ප්‍රේස් වෙනුවෙන් කතා කරනවා. මට හරි කනගාටු විහාර මහා දේවී විදියට අර එක්කෙනෙක් හිටියානේ. කවුද එයාගේ නම? දමිතා. දමිතට මම පර්සනලි කතා කරලා කිව්වා. ඔය අරගලේ ඉස්සෙල්ලාම ස්ටාර්ට් එක දුන්නේ අර ගෝඨාභයගේ ගේ ඉස්සරහින් හිරුනිකා. හිරුනිකාව අල්ලගන්න හැදුවා හරි ගියේ නෑ. මම දමිතට කිව්වා හිරුනිකාවත් අරගෙන ඔය ඒ අරගලේ හිටපු ඔක්කොම කට්ටිය අරගෙන එන්න කියලා හෘද සාක්ෂියක් තියෙනවා නම් කෙලි ෆ්‍රේස් වෙනුවෙන් කතා කරන්න. කිසි දෙයක් උනේ නෑ. අපි මම ආවේ තුන්වෙනිදා ආවේ මෙතෙන්ට එන්න. කොහොම හරි මෙතෙන්ට එන්න දෙන්නේ නෑ කියලා නිදහස් චතුරස්‍රයට ගියා. එතන ගිහලා අපි එතන විරෝධතාවයක් කරා. ඒක කරලා මෙසේජ් එක දුන්නා. මෙසේජ් එක දුන්නේ යුක්තිකරුක දේශීය සාධාරණ සමාජයක් හදන්න රෝහණ සහෝදරය ඇතුළු පරම්පරා දෙකක් ජීවිත පරිත්‍යාග කරා. ඒ ප්‍රතිඵලය තමයි කූට ප්‍රාප්තිය. එතකොට මම 77 ඉඳන් ජයපි දේශපාලනය කරපු එක්කෙනෙක්. ඔය අනුර කුමාර ලාල්කාන්ත ටිල්වින් සිල්ලා ඔය මෙකීනෝකි ඔය ඉහළම නායකව මාව පෞද්ගලිකව දන්නවා. මම ඊයේ ඔය ඉන්නවනේ සුනිල් වටකල කියලා එයාලගේ නීතිඥයා කතා කරලා ඇහුවා මොකද තාම ඔයාලා මුකුත් කරන්නේ නැතේ ගෑණී පිරිමියෙක් විතරයි කරන්න බැරි විධායක ජනාධිපතිට මොකද්ද කරන්නේ අරගලේ වෙනුවෙන් පෙනී හිටපු කෙලි ෆ්‍රේසර් ඔයාලට හර්ද සාක්ෂිය නැත්තේ අපි 14 වෙනිදායින් පස්සේ ගැන සලකා බලනවා කිව්වා මම ඒව නැකතක් තියනවාද 14 වෙනිදායින් පස්සේ මම කිව්වා අනුර කුමාරට කියන්න කියලා මම එනවා හෙට උදේ 10ට අනුර කුමාරලා හම්බ වෙන්න ඊළඟට පාර්ලිමේන්තුවට ඉස්සෙල්ලාම ජවිපේ රතු කොඩි අරගෙන ආපු එක්කන නිහාල් ගලප්පත්ති එයාටත් පණිවිඩය ඇරියා එයාට කිව්වා අනුර කුමාරට කියන්න අන්න අර දොස්තර සහෝදරයා තොවිලේ නටන්න එනවා ජනාධිපති ලේකම් කාර්යාලයට. ඒ තොවිලේ නටන්න කැමති නම් සද්ද නැතුව ඉන්න ටිකෙල් ගිලපු ගුඩුව වගේ. එහෙම නැත්නම් ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියලා ප්‍රසිද්ධිය කියන්න අපි වහාම කෙලි ෆේස්ටට ගෞරවාන්විතව යන්න ඉඩකට සලසනවායි කියලා. ඊළඟට ඔය අනුර කුමාර මෙල්බන් ආපු වෙලාවේ එයාගේ පිළිගැනීමේ කතාව කරේ පුබුදුනුවන් සමරවීර. අන්න ඒ නැෂනල් ඉන්ටෙලෙක්චුවල් එකේ හිටපු එක්කෙනෙක් ජාතික ලැයිස්තුවෙන් දාලා තියෙන එක්කෙනෙක්.
එයා හන්දා එයාලගේ වැඩ හන්දා තමයි මම ජවිපෙන් සදාටම සමුගත්තේ 2018 ඉල්ලුරු සමරුම දවසේ ඔය ලාල් කාන්තාව ස්කයිප් එකෙන් මම දිගට හරහාට භාවිතාව ප්‍රශ්න කරන්න ගත්තා. මට කතා කරන්න දුන්නේ නැහැ. අචින්දුරු සාක්ෂි ජවිප හිටු ප්‍රධාන ලේකම් ලයනල් බෝපගේ මාව ජවිප මෙල්බන් කමිටුවට සම්බන්ධ කරේ කස්ටම් එකේ කස්ටම් ඔෆිසර්ල ට්‍රේඩ් යූනියන් එක දිගට අවුරුදු ගාණක් ප්‍රෙසිඩන්ට් හිටපු ඒක රෙකෝඩ් එකක් ඩෙන්සිල් කතුරුසිංහ. එයාලා අචින්දුරු සාක්ෂි. එතකොට මට කතා කරන්න දෙන්නේ නැතුව අන්තිමට මට බාහුබලය දාන්නවා පුබුදුනුවන් සමරවීර කෝ ප්‍රජාතන්ත්‍රවාදී. මගේ අතින් අල්ලලා අයිස ගොම්පාට නොදා එළියට යනවා කිව්වා. තාප 3-4 දෙනෙක් ආවා මා එළියට ඇදලා දාන්න. දනින් වැටි ජීවත් වෙනවට වඩා දෙපැන්සිට මියා මුතුම. මම කිව්වා පුළුවන් නම් අත තියපල්ලා. පුළුවන් නම් අත තියපන්. අත තිබ්බනම් ඒ වෙලාව වෙනකොට ඉතින් මගේ ලෙවල් ඉවරයි. ඒ හින්දා ඊට පස්සේ මම ගිහලා ඩෙන්සිල් කතුරුසිංහෙන් ඇහුවා. ඩෙන්සිල් අයියා මම ජවිපේ ද්‍රෝහියාද? බිම බලාගෙන හිටියා. කතා කරේ නෑ. හැබැයි මම ආවට පස්සේ එයා කියලා දෙන ඔය කරගත්තේ ඉරෙපරබල් මිස්ටේක් එකක් කියලා. ඉරෙපරබල් මිස්ටේක් එක. අද මට මම මේ මෙතෙන්ට ආවේ මට හෘද සාක්ෂියක් තියෙනවා. අපි අරගලයට හදවතින්ම සුබ පැතුවා. ඔය කෙලි ෆ්‍රේස් හැංගිලා ඉන්නකොට $10 ගණන් අපි හරිය යාව ජීවත් කරවන්න. එයාව රටින් පිට කරන්න පුළුවන් හැමදේම try කරා. no options. හරිද? අපි මම මැදිහත් වෙලා බෝට්ටුවකුත් හොයාගත්තා. ලක්ෂ 25 කිලෝ බෝට්ටුවට. ඒත් මම කල්පනා කරා අපි සල්ලි දාලා හරි යවුවොත් නේවි එකට අහු වුණොත් සල්ලිත් ඉවරයි යත් ඉවරයි. ඒ හින්දා මම ෆුල් try කරා. එයාව රෂියන් එම්බසියට හරි චයිනීස් එම්බසියට හරි යවන්න. ඒකට මම රුසියාවත් එක්ක ළඟි ගනුදෙනු කරන කෙනෙක් ඉන්නවා. ඔය එයා තමයි ඔය මේ ජවිපේ ලංකා VV රේඩියෝ channel එකට සල්ලි දැම්මේ. ජගත් චන්ද්‍රවංශ රුසියාවේ එක්ක සම්බන්ධකම් තියෙන කෙනෙක්. මම ජගත් චන්ද්‍රවංශට කිව්වා කොහොම හරි රෂියන් එම්බසියට කතා කරලා කෙලි ෆ්‍රේසෝ රෂියන් එම්බසියට යවමු. අර ජූලියන් අසාන්ජ් විකිලීක්ස් ෆවුන්ඩර් අවුරුදු 5ක් ඉක්වදෝ එම්බසි හැංගිලා හිටියා. ඕස්ට්‍රේලියන් ගවර්න්මන්ට් එක මොකද්ද කරේ? මොකුත් කරේ නැහැ. අපි අත්සන් ලක්ෂ ගාණක් ඇරියා. අන්තිමට ඒ ගවර්න්මන්ට් එක පෙරලා ලේබර් ගවර්න්මන්ට් එක ආවට පස්සේ ලේබර් ගවර්න්මන්ට් එකෙන් ගිහිල්ලා කතා කරලා ජූලියන් අසාන්ජ් බේරගත්තා. හරි. ජූලියන් අසාන්ජ් ඇමරිකාවට පාවලා දීපු එකේ අනිත් එක තමයි කෙලි ෆ්‍රේසර් මේ එංගලන්තේ මහරජිනගේ කුක්කෙක් වෙලා ඉන්න රනිල් වික්‍රමසිංහට පාවලා දුන්නේ. ඒකෝර අනුර කුමාර හෘද සාක්ෂියක් තියෙනවා නා. මේක පාවිච්චි කරලා රනිල්ට හොඳ කණේ පාරක් ගහලා ඒකෙනුත් ලකුණු දාගන්න තිබුණා. හරිද? මේ කෙලි වෙනුවෙන් අපි යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරනවා. මෙයාව රතු පළස මෙලලා මෙයාට honorary citizenship දීලා යවනවා මේ රටේ නිර්ධන බන්දියේ මිනිස්සුන්ගේ අරගලය වෙනුවෙන් කෑ ගහපු වෙකම එක්කෙනා. නැත්තම් එයාට දෙන දෙයක් කාලේ වෙන දෙයක් බලාගෙන ඉන්න තිබ්බා. එතකොට ඕස්ට්‍රේලියානු තානාපති කාර්යාලයේ මැදිහත් වෙන්නේ නැද්ද මේ අමරිකානු බ්‍රිටිෂ් නෑ ඒගොල්ලන්ට දුන්නා බ්‍රිතාන්‍ය තානාපති විතරක් නෙමෙයි බ්‍රිතාන්‍ය රාජ්‍යයත් එක්ක සාකච්ඡා කළා එංගලන්තේ ලන්ඩන් වලට ගිහිල්ලා ඒ වෙලාවේ හිටියේ අංකකේ නිවටේ රනිල් වික්‍රමසිංහ ඒගොල්ලන්ට එයා එක ඊටදී ලොකු වුණා ඕන දෙයක් කරගන්න පුළුවන් මට පේන්නේ දැනුත් ඒක කන්ටිනියු වෙනවා වගේ රනිල් අනුර කුමාර දිසානායකත් එක්ක ඔහුටත් මුකුත් කරගන්න බැරි වුණා ඔහුට අමතලාරියේ පහුගිය 3 වෙනිදා තවමත් ඇය නිවාස ආඩස්සියේ දැන් මේ වෙනකොට ඊටාම තත්ත්වය භයානකයි මම ඒකයි කිව්වේ yes ඔව් මං කියවනේ දැන් බ්‍රිතාන්‍ය තානාපතිය දෙපාරක් ඒගොල්ලොත් එක්ක සාකච්ඡා කළා ඒගොල්ලෝ අපිට කියන්නේ මෙයාව අර වැලිතර ගිහලා කැම්ප් එකට දෙන්න අපි සති කිහිපයක් ඇතුළත එයාව එතන නිදහස් කරලා රටින් පිටුවහල් කතාවලට කෙලි ෆ්‍රේසර් කැමති නෑ එයා කැමති බ්‍රිතාන්‍ය පුරවැසියෙක් හැටියට ආපහු බ්‍රිතාන්‍යයට යන්න පිටුවහල් කළොත් ඩිපෝට් කළොත් ඒක එයාගේ කැලලක් ජීවිතේටම ලෝකෙ කොහේ ගියත් එයා ඩිපෝටි කෙනෙක් හැටියට තමයි යන්නේ. ඇය කීයටවත් ඒකට එකඟ වෙන්නේ නැහැ. දැන් තියෙන අනුර කුමාරට වහාම ඔය ඔක්කොම කැන්සල් කරලා ඇයට යන්න දෙන්න. එයාව ඒක තමයි කියන්න තියෙන්නේ. මට තව එකක් කියන්න තියෙනවා. ඔය පොලිසිය දේශපාලනීකරණය කිරීමෙන් බේරා ගැනීමේ සංවිධානයේ අජිත් ධර්මපාල මාලිමාවට රෙදි නැතුව කඩේ යනවා. මම අජිත්ට පර්සනලි කතා කරලා කිව්වා ඔයාගේ දැන් මාලිමාගේ කට්ටිය දැන් ආණ්ඩුව ඇවිල්ලානේ තියෙන්නේ කතා කරලා කියන්න කෙලි ෆ්‍රේසෝ ගෞරවාන්විතව යවන්න කියලා. එයා විජිත හේරත්නේ පොලිස් සමති විජිත හේරත්ට කිව්වා ඔය කෙල්ලට තවත් වද දෙන්න එපා ගෞරවාන්විතව යවන්න කියලා. එතකොට මට අහන්න තියෙන්නේ අනුර කුමාරට විජිත හේරත් ඇතුළු අලුත් ආණ්ඩුවේ කට්ටියට දේශපාලන නෂ්ටකාමය හැදිලාද තියෙන්නේ. එහෙම නැත්නම් තාමත් රනිල් කියන විදියට වැඩ කරන ඔය දෙකෙන් එකක් තියෙනවා. ඒ හින්දා ඔන්නව මම ප්‍රශ්න කරනවා ජවිපේ බැතිමත්තු අපිට රෝහණ සහෝදරයා කිව්වේ ප්‍රශ්න තියාගෙන යන්න බෑ සහෝදරයා ප්‍රශ්න කරන්න කියලා. මම මෙල්බන් කමිටුවේදී ප්‍රශ්න කරන එක බරපතල ප්‍රශ්නයක් වුණා. හරි. එහෙනම් අපිට අවස්ථාව දුන්නට ඔයාලට බොහොම ස්තුතියි. අපි අපේ මාරාන්තික උපවාසයට යනවා. ඕකේද? හරිද? මම නාගානන්ද කොඩිතුවක්කු විනිවිද පදනමේ නායක. මේ ડોક્ટર
Vijayasekara Gnanasekara Vijayasekara from Australia, Melbourne. We have watched and we have very closely monitored what is happening to Kelly Fraser and whose rights have been violated by the government of Sri Lanka, her right to return to UK. For what reason? She took part in Aragalaya and he asked the people, the government, then government, Ranil Wickremesinghe's government, to respect the sovereignty of the people and their fundamental rights. And she witnessed at this Aragalaya site how the people were attacked by the government forces, particularly the security forces, the police and other underworld gangs. And she reported all these things in the social media and she was crying. She said, I can't believe this kind of a thing happened in a country, in a democracy. So as a result of that, you can see this document, you can have a look. And the government and the police department and the immigration raided a place of abode and seized her passport and her laptop and the mobile phone. And she was asked to return, and you can see she had visa till 8th of March 2023, and the immigration unilaterally, I must use the word unilaterally, without conducting any formal inquiry, because her right, her legitimate right to remain in Sri Lanka up to 8th of March 2023. In August 2022, they cancelled her visa and forced her to return to England, which they can't do because it is a fundamental right which is protected by the government of Sri Lanka, the constitution, and also by the UDHR, Universal Declaration of Human Rights, Article 14. And then she challenged it in the court of law. It was challenged in the court of appeal, and Justice Sobhita Rajakaruna, he ruled that the court cannot intervene. He said that the immigration decision cannot be, subject to, it is not subject to judicial review. So what is the option that she has? You must understand the role the judiciary played in this country. They are required to respect and honor the sovereignty of the people, Article 4D, to sovereignty of the people and their fundamental rights. Unfortunately, the judiciary failed. And what more that she can do? That is the final authority. The judiciary of the Republic of Sri Lanka is under the firm grip of the legislature and the executive, and I have discussed this matter with you very many times. Both these organs have a firm grip of the judiciary, therefore the judiciary failed. So the judiciary failed, and this is the very word used in the judgment, and it says the discretionary power exercised by the control of immigration and immigration cannot be questioned. Again, what he says is that the authority vested in the immigration and immigration department cannot be questioned by the court of law. Any citizen in the court of law, which is completely, that decision is completely flawed, wrong. So therefore, then she wrote to, then Ranil Wickremesinghe was the head of the state, and on her behalf, because she came to me, because she went to a lot of lawyers, including President Counsel Jeff Alagaratnam and so many other lawyers, none of them was willing to do justice for her. And finally, she reached me, I who made representation on her behalf, absolutely on pro bono basis. That means no fee, no charge. And then nothing happened. And then she approached, on her behalf, I approached the Minister of Justice, who that time, Rajapakshe. He talked to, many times he talked to Ranil Wickremesinghe, but Ranil Wickremesinghe is a kind of a man without a heart plus character. He refused to revoke the deportation order and made her free. Then on April 27, 2022, the British High Commission, a lot of people ask why the British government is not intervened, why don't you go to the British High Commission? And the British High Commission was approached, but the British High Commission also wanted us to surrender her to the Valisara camp, that is the detention camp, immigration, and they said that she will stay there for some time, and after that she will make sure that she will be really return her passport and she will be deported, not honorarily and not to return to UK as a British citizen, but as a deportee. She refused. She said, no, I am an independent British citizen, my liberty cannot be curtailed by any authority. She refused. She point blank, she refused, and she said, I will not. And then
The matter was taken up, reported to the United Nations Human Rights Council on 11th of August 2022. You know what is happening in Gaza, you know what is happening in Lebanon, you know what is happening in Palestine. UN is another puppet body, so nothing happened. And finally it reached Anura Kumara Disanayaka, the executive president. And he was requested on 3rd of October to intervene and to do justice for her. Unfortunately, it appears to me that Anirudh Kumar is under the grip of Ranil Wickremesinghe, because you know, Ranil Wickremesinghe spent 900 million for the presidential election, managed to... beg you to, Ranil has gone home. Yeah, okay. And she cried. And on her behalf, Anirudh Kumar Disanayaka should have cancelled the deportation order and allow her to go home. Unfortunately, it was not done. She cried. And now she is a girl who has been raped in this country. And now she is a heart patient and she has got cancer as well. And I can't believe what's wrong with Anirudh Kumar Disanayaka. He is a people's president. And although we know Ranil Wickremesinghe is behind everything, we know Ranil Wickremesinghe managed to obtain 17% of votes, and that made Anirudh Kumar Disanayaka to become the president. But unfortunately, nothing happened. That is why we are here today. We are asking, Anirudh Kumar, this is a kind of non-violent social kind of, how can I say you? In Sinhala we say,